හරි. ඉතින් අපි දැන් ඊළඟ පාඩමෙන් කතා කරන්න යන්නේ කොහොමද අපි අපිටම කියලා කලර් ප්‍රීසෙට් එකක් නිර්මාණය කරගන්නේ කියලා. හරි. මෙතනදී ඔයා මුලින්ම මේ සඳහා ඡායාරූපයක් සිලෙක්ට් කරද්දී ඡායාරූපය ෆොටෝග්‍රැෆි දෝෂයන් හරි අඩු ඡායාරූපයක් තෝරගන්න. ඒ වගේම ඔයා උත්සාහ කරන්න පුළුවන් නම් මේ නැචරල් ලයිට් එකේ ෂූට් කරපු එකක් ආටිෆිෂල් ලයිට් යූස් නොකරපු. එහෙම නැත්නම් ඔයා සාමාන්‍යයෙන් ෂූට් වල දිගටම ආටිෆිෂල් ලයිට් යූස් කරනවා නම් ගැටලුවක් නැහැ ආටිෆිෂල් ලයිට් තියෙන ඊවන් ෆොටෝ එකක් ඒ කියන්නේ ඕ එක්ස්පෝස් නොවුණු හෝ ඩාර්ක් නොවුණු ෆොටෝ එකක් තෝරගන්න. ඉතින් මම මේ සඳහා ඡායාරූපයක් තෝරගෙන තියෙනවා. අපි මේ ඡායාරූපය drag and drop කරගමු. මම ගන්න මෙන්න මේ ඡායාරූපය library එකට දාන්න ඕන. හරි. library එකට මම drag and drop කරගත්තා. ඊට පස්සේ මේ ඡායාරූපය අතරම ඡායාරූපයක් හිතන් තියෙන්නේ. හරි. මේ ඡායාරූපය ගත්තා. මෙන්න මේ ඡායාරූපය තමයි මම බැලන්ස් කරන්නේ. ස්ක්‍රීන් දෙකක් තියෙනවා. ඉතින් ඒ වගේ පොඩි සමානම මේ හැම දෙයකම හරියන ඉමේජ් එකක් තෝරගන්න. මේක ස්ක්‍රීන් දෙකක් තියෙනවා පැහැදිලිවම. සහ මේක available light එකේ shoot කරේ පාන්දර උදේ 7ට විතර පාන්දර මේ උදේ 7ට විතර ඇත්තටම shoot කරලා දෙන්නේ. ඉතින් ඒ නිසා මේක even light එකේ කොහොමවත් ඕ expose නැහැ. හරි balance photo එකක්. ඒ නිසා මේ වගේ ෆොටෝ එකට ග්‍රේඩ් කරන්න හරිම ලේසි. ඉතින් ග්‍රේඩ් එක හරි ලස්සනට ඉෆෙක්ට් වෙනවා. ඉතින් ඔයා මේ ටෝන් එක මේ වගේ ටෝන් රිච් ටෝන් එකක වැඩ කරන්න මේ බලාපොරොත්තු වෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ෂූට් එක ප්ලෑන් කරගන්න උදේ හෝ හවස. ඉතින් එතකොට තමයි ඔයාට හරිම අවුට්පුට් එකක් ලබා ගන්න පුළුවන් මෙන්න මේ ෂූට්ස් වල. ඉතින් මම මේක ඩෙවලොප් මෝඩ් එකට යනවා. ඩෙවලොප් මෝඩ් එකට ගිහලා පළවෙනිවත් මුලින්ම මම කරන්නේ මගේ කැමරා ප්‍රොෆයිල් එක හදා ගන්න ඕන. කැමරා ප්‍රොෆයිල් එක මොකද්ද මම හදාගන්නේ කියන එක. ඊට පස්සේ මම මෙතන ගිහලා කැලිබ්‍රේෂන් කියන ටැබ් එකේ කැමරා ප්‍රොෆයිල් එක හදා ගන්නවා. මේක versions කීපයක් තියෙනවා අපි බලමු. වෙනස් කරලා. version වල ලොකු වෙනසක් නැහැ. මම හිතනවා version 5 හොඳයි කියලා. ඊට පස්සේ මම tint shadow tint එක වෙනස් කරලා බලමු. මොකද වෙන්නේ කියලා. මේක මම හිතන්නේ තියෙන විදිය හොඳයි. මම මෙතන ස්පෙෂලි වෙනස් කරන්නේ yellow green tint එක විතරයි. green tint එක පොඩ්ඩක් අපිට පුළුවන් නෑ ඒකත් අවශ්‍ය වෙන්නේ නැහැ. ගැටලුවක් නැහැ මේ තියෙන විදිය. හරි. ඊට පස්සේ මම expose එක පොඩ්ඩක් balance කරනවා. ඇත්තටම expose එක balance කරන්න ලොකු අවශ්‍යතාවයක් නැහැ. මොකද expose එක අනිවාර්යයෙන්ම එක photos වලට වෙනස් වෙන නිසා. මේකේ highlight එකට මොකද කරන්නේ? highlight එක මම balance තියනවා. shadows චුට්ටක් අඩු කරනවා. shadows චුට්ටක් අඩු කරනවා. black එක චුට්ටක් මෙන්න මේ ගානට තියාගන්න. haze ගතිය පොඩ්ඩක් අඩු කරලා ඔන්න ඔය ගානට තියාගන්නවා. ලොකු සෙටින් එකක් ඇත්තට මේ ෆොටෝ එකේ හදන්න දෙයක් නැහැ. අනිවාර්යෙන් lumens වල අඩු කරන orange එකේ light ගතිය වැඩි කරනවා. චුට්ටක් දශමයක්. ඒක වැඩි කරන්න එපා. හරි කැත්ත ලුක් එකක් එනවා. ඉතින් දශමයක් වැඩි කරනවා අපි. right. හරි. දැන් මේ ටික කරලා ඊට පස්සේ වාට තමයි මේ ටෝනින් කියන දේ කරන්න තියෙන්නේ. මේ ස්ප්ලිට් ටෝනින් කියන තැන ටෝනින් කරන්නේ. ඉතින් එතකොට මෙතනට කලර් ටෝන්ස් දෙකක් අරගෙන යනවා නම් යම් කලර් ටෝන්ස් දෙකක් ඇතුළේ තමයි මේ ටෝන් එක නිර්මාණය වෙන්නේ. ඉතින් එතකොට මම මේක මට හිතෙනවා චුට්ටක් වැඩි වුණා කියලා චුට්ටක් අඩු කරනවා තව. ඊට පස්සේ අපි මේකේ ටෝන් එක හදාගමු. හරි. ටෝන් එකට අපි කලර්ස් දෙකක් ගේන්න ඕන. අපි කලර්ස් දෙක මොකද්ද මුලින්ම බලමු. කලර්ස් දෙක මේ කලර්ස් දෙක කොහොමද තීරණය කරන්නේ? අන්නේ ප්‍රශ්නේ තියෙනවා දැන් ඔයාලට. කොහොමද මේ කලර්ස් දෙක අපි තීරණය කරගන්නේ මේ ස්ලිප් ටෝනින් වලට කලර්ස් දෙක දාද්දි කොහොමද මේ කලර්ස් දෙක දාගන්නේ කියලා. හරි. මේ සඳහා ඔයාලට පුළුවන් පොඩි ටෙක්නික් එකක් පාවිච්චි කරන්න. ඔයා යන්නේ ඉන්ටර්නෙට් එකට. ඉන්ටර්නෙට් එකේ ගිහිල්ලා complementary colors wheel කියන එක සර්ච් කරන්න. complementary colors wheel කියන එක සර්ච් කරාට පස්සේ ඔයාලට complementary color wheels ගොඩාක් එනවා. ඉතින් මේ wheels ගොඩාක් තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට සාමාන්‍ය ලේසි එකක් ගන්න. මම මේක ගන්නවා. හරි. මෙතන අරගෙන අපි මේ wheel එක මේක දැනට image එක open කරගමු අපි. මේ විදිහට මම image එක open කරලා තියෙනවා. ඉතින් මේකේ complementary color tones හැදෙන විදිය මේකවල කියලා තියෙනවා. මම මේ complementary කියන tone එක තමයි එතනදි ගන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. අපි මෙතනින්ම මුලින්ම මේ click එක click කරලා ඉමු. ඊට පස්සේ අපිට මෙතන මේකට සමාන කහ පාටට සමාන මේකක් ගමු. එතන මේක ඇතුලේ select කරන්න අපිට chance එකක් දීලා නැහැ.
Photoshop වල නම් පුළුවන් ඕනම තැනක select කරන්න. මෙතන බෑ හැබැයි අපිට. කහ පාට එතනට ආසන්න කහ පාටක් ගන්නවා. ඒ කහ පාට මෙතන නෑ ඇත්තටම. පස්සේ ඊළඟ පැත්තට පාට නෙමෙයිනේ. නේ හරි ඒක ගන්නවා. ඊට පස්සේ මම ඊළඟ තැනට ගන්නවා කහ පාට විරුද්ධ පාට තියෙන දම් පාට. එන්න මෙන්න මේ පාට වගේ මේ වගේ දම් පාටක් තියෙන්නේ. ඒක හරියටම ගන්න බෑ. ඒ නිසා ඔය පොඩ්ඩක් එහෙම කරලා තමයි ගන්න වෙන්නේ. බැලන්ස් එක හිමීට අඩු කරලා බලමු මොකද වෙන්නේ කියලා. බැලන්ස් එක යම් තාක් දුරකට අඩු කරලා තියෙන්නේ. හරි. ඊට පස්සේ මේ සැචුරේෂන් චුට්ට අඩු කරලා බලමු අපි. මෙතනිත් වාට යම් ටෝන් එකක් ආවා. ඊට පස්සේ වාට පුළුවන් මේ හිව් එක පොඩ්ඩක් එහෙම කරලා අර කලර්ස් ටෝන් පොඩ්ඩක් එහෙම කරගන්න. හරි. බැලන්ස් එක අපි නැවත අඩු කරලා බලමු. මම මේ ටෝන් එකට ආසයි. අතන මේ ටෝන් එක ලස්සනයි. ඊට පස්සේ අපිට පොඩ්ඩක් පුළුවන් උඩට ගිහිල්ලා මේ කලර් ටෝන් ඉතුරු දේවල් වලින් ඒක පොඩ්ඩක් බැලන්ස් කරගන්න. මොකද අනිවාර්යයෙන්ම ඔයා මේක බැලන්ස් කරන්න වෙනවා. දැන් highlight වැඩි වෙලා තියෙනවා. highlight පොඩ්ඩක් අඩු කරමු අපි. shadows පොඩ්ඩක් වැඩි කරන්න පුළුවන්. එතකොට පොඩ්ඩක් අර shadows ගතිය මේ ටෝන් එක apply වුණාට පස්සේ color එක image එකේ තිබිච්ච පොඩි දේවල් ටිකක් වෙනස් වෙලා තියෙනවා. මේකත් එක්ක අපි බැලන්ස් කරගන්න පුළුවන් මේවා ටික. ඔව්. ලස්සන color tone එකක් නිර්මාණය වුණා. ඉතින් මේ විදිහට මේ complementary wheel එක ඇතුලේ ගොඩාක් complementary colors තියෙනවා. ඉතින් මේ complementary colors එක ගිහිල්ලා ඔයාට පුළුවන් ඔයාට කැමති tone එකක් design කරගන්න. ඉතින් මේ tone එක ලස්සනට තියෙනවා. ඉතින් මේක design කරද්දී ඔයාගේ අර ඉතිරි දේවල් සාමාන්‍යයෙන් ඔයා noise වලට කැමති නැත්තම් මේ noise filter එක 0 කරගන්න. ඒ කියන්නේ luminance වැඩි කරලා අලසු චුට්ටක් වැඩි කරා නම් ඔයාගේ noise filter එක 0 වෙනවා. ඊට පස්සේ ඔයාගේ image එකේ noise බිඳුවක්වත් නැහැ. මේ වගේ clean image එකක් එනවා. ඉතින් ඊට පස්සේ ඔයාට මේක retouch කරන්නත් ඉතාලම පුංචි දේවල් තියෙනවා. ඉතින් wedding වල ඔයා image එකක් වෙනුවෙන් ලොකු මහන්සියක් වෙන්න එපා මං කියන්නේ. සමහර ස්පෙෂල්ම image එකක් කරනකොට wedding එක image දෙක තුනකට මහන්සි වුණාට කමක් නැහැ. මුළු wedding එකේම photos වලට මහන්සි වෙන්න එපා කියලා මම කියන්නේ. මේ විදිහට ඔයාලට පුළුවන් එක tone එකක් හදාගන්න. ඉතින් මේ tone එක ඔයා හැමදාම මෙන්න මේ colors වල මේ පරිසර තත්ත්වයන් වල වැඩ කරනවා නම් ඔයාලට පුළුවන් මේ tone එක හැමදාම තියාගන්න. ඉතින් එහෙම හැමදාම තියාගන්න photographers ලා ඉන්නවා ගොඩක්. ඉතින් එහෙම තියාගන්න පුළුවන්. ඉතින් එහෙම හැම wedding එකේම මේ පරිසර තත්ත්වයන් අපිට ලැබෙන්නේ නැහැ. එතකොට පොඩි ගැටලු වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒක එහෙමයි. ඊට පස්සේ මෙන්න මේ එන දේවල් පොඩ්ඩක් බැලන්ස් කරගන්න. සමහරට මේ කඩු කරන්න වෙයි. පොඩ්ඩක් අඩු කරලා දෙන්න කවන්න. හැබැයි ඔයා සාමාන්‍යයෙන් පොඩි overexposed look එකකට කැමති නම් මේක ගැටලුවක් නැහැ. ඒ වගේම තමයි මේ කොහොමවත් print එකේදී පොඩ්ඩක් කොහොමවත් dark වෙනවා අපි මේ screen එකේ බලනවට වඩා. ඉතින් ඒ නිසා පොඩ්ඩක් screen එකේ dark එක මේ වැඩි වෙලා තිබ්බට කමක් light එක වැඩි වෙලා තිබ්බට කමක් නැහැ. ඉතින් මේ image retouch කරන්න ඕන. මේ විදිහට ඔයාගේ image එකේ ඔයාට ගැළපෙන color tone එකක් ඔයාට නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක හරි ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් හරි. මේ විදිහට හදාගත්තු color tone එක ඔයාට පුළුවන් මෙතන folder එකක් හදාගෙන මෙතන මේ තියෙන add new preset කියන තැනට දුන්නාට පස්සේ ඔයාගේ preset එක ඔයාට පුළුවන් create කරගන්න ඔයාට කැමති නමකින්. එතන මම preset 1 කියලා ගහන්න. preset 1 කියලා අපිට save කරනවා. එතකොට user preset යටතේ save වෙනවා ඔයාගේ preset එක. ඉතින් මේ preset එක ඔයාට පසු ගන්න ඕන නම් පුළුවන් ඔයාගේ preset එකක් විදිහට ඉන්ටර්නෙට් එකට sale කරන්න උනත් ඕනම දෙයක් කරන්න පුළුවන්. ඉතින් මේ presets ඔය විදිහට ඕන තරම් ඔයාට හදා ගන්න පුළුවන් lightroom එක ඇතුලේ. ඉතින් මේ preset හදපු කට්ටියත් ඒ විදිහට තමයි හදලා තියෙන්නේ. ඔයාට කැමති color tones මේවා ඇතුලේ නිර්මාණය කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාට ගැළපෙන color tones ටිකක් ඔයා හදා ගන්න. එතකොට තමයි ඔයාට ලස්සන color tones එක වැඩ කරලා ලස්සන image ටිකක් හදන්න පුළුවන්. ඉතින් ඒ විදිහට හරි